කොට දෙමි ආවේ ඔසේ ආදනේ පාළුයි ගම්මානේ සේයා සේයාවේ සේයා සේයාවේ සේයා සේයාවේ සේයා සේයාවේ අවුරුදු පහේ වයස හුරතලේ කිසේ ආයිබදුනේ කොට දෙනියා වෙමි සැප්තැම්බර් 16 වෙනිදා කොට මතකද ඒ දිනේ මේ සිද්ධිය වුනේ ඒ මාසේ මයිකොලොස් වෙනිදා අදල් ගමේ අකරංගහ කොට දෙනියා වේ හොසේ ආදනේ gamani kose yaadne palve gamani seya seya re seya seya re ගමේ අකරංගා කොට දෙනියාවේ ඕසියා